සම්මා සම්බුදු සරණයි සුපින්වත් ඔබ සැමට. නැසෙන වෙනසෙන ජීවිතයේ යථාර්ථය සම්බුදු දහමින් ඔබ වෙත සංවේදනය කරන බෞද්ධ ගුවන් විදුලි දායකත්ව ධර්මදේශනාව සඳහා අද දින වැඩම කළ දේශකයන්න් වහන්සේ කොළඹ 7 ආර්.ජී. සේනානායක මාවතේ ශ්‍රී සම්බෝධි විහාරවාසී තලහගම නාරද ස්වාමින්වයන් වහන්සේ. දේශකයන්න් වහන්සේ අපි සාදුනාදයක් පවත්වා පිළිගනිමු. සාදු සාදු සාදු. අද දින මෙහි දායකත්වයෙන් කටයුතු කරන්නේ අංක 606න් 3 මාකොළ ලිපිනෙහි පදිංචි ජී.එච්.පී. නන්දාවති මහත්මිය ඇතුළු සුපින්වත් පිරිස විසින්. එසේනම් සුපින්වත්නි, තිසරණ සහිත පංචශීලයේ සමාදන් වීම සඳහා සාදුනාදයක් පවත්වා තෙවරක් නමස්කාර පාඨය සජ්ජායනා කරමු. සාදු සාදු සාදු. නමෝ තස් භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මේ තිසරණ සහිත වූ පංචශීල ධර්මය නිවන් පිණිසම හේතු වාසනා වේවා. තිසරණේන සද්දින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සම්පාදේත. භන්තේ. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා
ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සාදු සාදු සාදු. පතව්‍යා ඒක රජ්‍යේන සග්ගස්ස ගමනේන වා සබ්බ ලෝකාදිපච්චේන සෝතාපට්ටි පලං වරන්ති. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත බුද්ධ සම්පන්න බෞද්ධ පින්වත්නි, අද දින දායකත්වයෙන් කටයුතු කරන GHP නන්දාවති මහත්මිය ඇතුළු පිරිස රටවාසී ලෝකවාසී විශාල ලක්ෂ සංඛ්‍යාත පිරිසකට ධර්ම ශ්‍රවණය කිරීමට අවස්ථාව සලසලා දීලා ඒ ධර්ම දානමය මහා පින්කම සිද්ධ කරගන්න මොහොත. බෞද්ධ ගුවන්විදුලිය ඔස්සේ අද දින විකාශනය කරනු ලබන ධර්ම දේශනාවේ මාතෘකා වශයෙන් මා තබා ගත්තේ ධම්මපදයේ ලෝක වග්ගේන ඊටාම වටිනා ගාථාවක් බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කරන්නට යෙදුන. මේ ගාථාව බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ සවැත් නුවර ජේතවනාරාම මහා විහාරයේ වැඩ ඉන්න දිනවල. සවැත් නුවර මහා ජේතවනාරාම මහා විහාරය හදලා ශාසනයට පූජා කරපු අනාථ පිණ්ඩික සුදත්ත සිටුතුමාගේ අනාථ පිණ්ඩික සිටුතුමාගේ එකම පුත්‍රයා වන කාලසිට පුත්‍රයා අරමුණු කරගෙනයි මේ දේශනාව බුදුරජාණන් වහන්සේ කරන්ට යෙදුනේ. පින්වත්නි, මේ ධර්ම ශ්‍රවණය කිරීම, එවැගේම ධර්ම සාකච්ඡා කිරීම බුදුරජාණන් වහන්සේ දේශනා කළ තියෙන මංගල කාරණයක් හැටියට. ධර්ම ශ්‍රවණය කිරීමත් ධර්ම සාකච්ඡා කිරීමත් මහා මංගල සූත්‍රයේ සඳහන් වෙනවා එක මංගල කාරණයක් කියලා. කාලේන ධම්ම ශ්‍රවණං ඒතං මංගල මුත්තමං. සුදුසු කාලයේ ධර්ම ශ්‍රවණය කිරීම මංගල කාරණයක්. ධර්ම සාකච්ඡා කිරීමත් මංගල කාරණයක්. ඒ නිසා අද ස්වාමින් වහන්සේලා දැකීමත් මංගල කාරණයක්. ශ්‍රමණානංච දස්සනං. ශ්‍රමණයන් වහන්සේලා දැකීමත් මංගල කාරණයක්. එහෙමනම් අද මේ උතුම් මංගල කරුණු තුනම සිද්ධ කරගන්නට යෙදුණා. භික්ෂුන් වහන්සේලා දැකීමත් ධර්ම ශ්‍රවණය කිරීමත් කියන මේ කරුණු දෙක අද සිද්ධ කරගත්තා. මේ ධර්ම ශ්‍රවණය කරන්නේ බණ අහන්නේ අපි පරලොවදී නිර්වාණ අවබෝධ කරගැනීමේ අපේක්ෂාවෙන් නෙමෙයි. මේ ධර්ම ශ්‍රවණය කරන පින්වත් හැම දෙනාම අද මේ බණ අහන්නේ ධර්මයේ දේශනාවට සමන් දෙන්නේ මෙලව ජීවිතය සාර්ථක කරගන්න හැටි අවබෝධ කරගන්න, එහෙම නැත්නම් දැන ගැනීම පිණිසයි. පින්වත්නි, ධර්ම දේශනාවක් ශ්‍රවණය කරාට පස්සේ ඒ ධර්මය අහලා ඒ ධර්මය හොඳින් හිතේ තබාගෙන ඒ ධර්මය යලි යලිත් සිහිපත් කරන්නට ඕන. බුදුරජාණන් වහන්සේ දේශනා කළේ ඒ ආකාරයට. මොකද මේ ධර්මයේ තියෙන්නේ තමන්ගේ ජීවිතයේ අඩුපාඩු සකස් කරගන්න. ඒ වගේම මෙලව ජීවිතය සැපවත් කරගන්න. මෙලව ජීවිතය සාර්ථක කරගත්ත කෙනා තමයි පරලෝක ජීවිතය සතුටවත් කරගන්නේ. එහෙමනම් බුදුරජාණන් වහන්සේලා මේ ලෝකෙ පහළ වෙන්නේ මෙලවත් පරලොවත් දෙලොවම දියුණුව උදා කර ගැනීම පිණිස මාර්ගය දේශනා කිරීම පිණිසයි. පින්වත්නි, බුදුරජාණන් වහන්සේ කෙනෙකුට කවදාකවත් බලෙන් කෙනෙක් නිවන් දක්වන්න පුළුවන් කමක් නැහැ.
එහෙම කරන්න පුළුවන්කමක් තිබුණා නම් බුදුරජාණන් වහන්සේ ඉස්සෙල්ලාම නිවනට අරගෙන යන්නේ දේවදත්ත, කෝකාලික, චින්චිමානිකා වැනි එහෙමත් නැත්නම් සුප්පබුද්ධ වැනි රජවරු. මේ අය බුදුරජාණන් වහන්සේ ඥාතීන් වෙලත් සුප්පබුද්ධ රජතුමා ඒ වගේම දේවදත්ත වැනි අයට බුදුරජාණන් වහන්සේගේ ධර්මය අවබෝධ කරගන්න පුළුවන්කමක් ලැබුණේ නැහැ. අක්ඛාතාරෝ තථාගතා බුදුරජාණන් වහන්සේලා කරන්නේ මග මාර්ගයේ පෙන්වන එක පමණයි. දවසක් එක පුද්ගලයෙක් බුදුරජාණන් වහන්සේගෙන් ඇසුවා ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේ ධර්ම දේශනා කරනෝ මේ ධර්ම ශ්‍රවණය කරන හැම කෙනාම නිවන් දකින්නවද කියලා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ වදාලා ඒ ධර්මය අහන හැම කෙනාම නිවන් දකින්නේ නැහැ. කොටසක් නිවන් දකින්න කොටසක් නිවන් දකින්නේ නැහැ. ඇයි කොටසක් නිවන් දකින්නත් කොටසක් නිවන් අවබෝධ නොකරන්නත් හේතුව ඒ ගණක මොග්ගල්ලාන කියන ඒ පුද්ගලයා බුදුරජාණන් වහන්සේගෙන් ඇසුවා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ මෙන්න මෙහෙම උපමාවක් දේශනා කළා. රජගහ නුවර ගැන හොඳට දන්න පුද්ගලයෙක් රජගහ නුවරට යන මාර්ගය ගැන හොඳින් අහනවා. මාර්ගය දන්නේ නැති පුද්ගලයෙක් අර මාර්ගෝපදේශකය කියලා දෙන විදියට ගිහිල්ලා ඒ කියලා දෙන ආකාරයට මාර්ගයේ ගමන් කළා රජගහ නුවරට ළඟා වෙනවා. ඒ වගේම තවත් පුද්ගලයෙක් ඇවිල්ලා අර කෙනාගෙන් අහනෝ රජගහ නුවරට යන පාර. නමුත් පාර කියලා දෙන කෙනා හොඳට නිවැරදිව මාර්ගේ පෙන්වලා දෙනවා. නමුත් ඒ කෙනා මාර්ගේ ගමන් ගන්න කෙනා ඒ කියලා දෙන විදියට නෙවෙයි එයා Tamanට ඕන හැටියට මාර්ගේ ගමන් කරලා රජගහ නුවරට යන්නේ නැතුව පාර වරද්දගෙන වෙනත් පැත්තකට යනවා. මෙන්න මේ වගේ තමයි සමහරු බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාලේ ඇතමුන් මා කියන විදියටම පිළිබදලා මේ ධර්මය අවබෝධ කරනවා. ඒ වගේම තව කොටසක් මේ ධර්මය අවබෝධ කරන්නේ නැහැ. එහෙමනම් පින්වත්නි මේ ධර්මයේ තියෙන්නේ අවබෝධ කිරීම පිණිසයි. බුදුරජාණන් වහන්සේ දා සවැත් නුවර ජේතවනාරාමේදී මේ කාල සිටි පුත්‍රයාට තමයි මම මුලින් සඳහන් කරන්ට යෙදුන ගාථා රත්නය දේශනා කළේ. මේ ගාථාවේ තේරුම තමයි පතව්‍යා ඒක රජ්‍යේන සමස්ත පෘථුවියටම රජ වෙනවටත් වැඩිය. ඒ කියලා කියන්නේ සමස්ත පෘථුවියම පාලනය කරන දැහැමි ශක්තිති රජ කෙනෙක් වෙනවටත් වඩා සග්ගස්ස ගමනේනවා ස්වර්ගයේ දිව්‍ය ලෝකේ උපදිනවටත් වඩා සබ්බ ලෝකාදිපච්චේන සියලු ලෝකේ අධිපති මහා බ්‍රහ්මයා වෙනවටත් වඩා සෝතාපට්ටි පලංවරං සෝවාන් ඵලය වටින්නේ කියලයි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. බලන්න බුදුරජාණන් වහන්සේ මේ සෝවාන් ඵලය කොයිතරම් වර්ණාකට වදාළද කියන්නේ සක්විති රජකමටත් වඩා වටින දෙයක්. දැන් අපි සාමාන්‍ය කෙනෙක් නම් එහෙමත් නැත්නම් එදා සිදුහත් බෝධිසත්වයන් වහන්සේ සිදුහත් කුමාරයෙ ඉපදිච්ච වෙලාවේ ඒ වගේම සිදුහත් කුමාරයා ඉගෙනගෙන සිදුහත් කුමාරයා තමන්ගේ පිය රජතුමා ඒ කියන්නේ සුද්ධෝදන මහ රජතුමා කැමති වුණේ සිද්ධාර්ථ කුමාරයා සක්විති රජ කෙනෙක් වෙනෝ දකින්න. සක්විති රජකම කියලා කියන්නේ මේ ඉන්දියාවට පමණක් නෙවෙයි මේ සමස්ත පෘථුවියම පාලනය කරන දැහැමි රජ කෙනෙකුට. දැහැමි රජතුමාට. එහෙමනම් මේ සමස්ත පෘථුවියම පාලනය කරන දැහැමි රජකමටත් වඩා සෝවාන් ඵලය වටිනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඒකට හේතුව තමයි සමස්ත පෘථුවියම පාලනය කරන දැහැමි රජ කෙනෙක් සක්විති රජ කෙනෙක් මරණයටපත් වෙලා සුගතියේ උපදිනවා. සුගතියේ ඉපදිලා ඒ කියන්නේ දිව්‍ය ලෝකේ උපදිනවා. මරණයෙන් පස්සේ ඒ දිව්‍ය ලෝකෙ ඉපදිලා කවදක හරි එතනින් නිදහස් වෙලා සතර පායට වැටෙන්න පුළුවන් සක්විති රජුරුව. එහෙමත් නැත්නම් සග්ගස්ස ගමනේනවා කෙනෙක් දෙවියන් අතර උපදිනවා.
පින්වත්නි දෙවියන් අතර උපදින්නේ කියන්නේ දේවාත්ම භාවයක් ලබන්න සාමාන්‍යයෙන් නිකම්ම දේවාත්ම භාවයක් ලැබෙන්නේ නැහැ. දේවාත්ම භාවයක් ලැබෙන්නේ පිනකට. දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කළ තිබෙන දේවත්වයට පත් වෙන්න නම් ශ්‍රද්ධා, සීල, සුත, ත්‍යාග, පඤ්ඤා කියන මේ ධර්ම දියුණු කරන්න ඕන. ශ්‍රද්ධාව, සීලය, සුත, ධර්ම ශ්‍රවණය, ධර්මඥානය, ඒ වගේම පරිත්‍යාගශීලී බව, ප්‍රඥාව, නුවණ ප්‍රඥාව. මෙන්න මේව දියුණු කරොත් දෙවියන් අතරට යන්න පුළුවන්. ශ්‍රද්ධා, සීල, සුත, ත්‍යාග, පඤ්ඤා. මෙන්න මේවා මුකුත්ම නැත්තම් ජීවිතයක් තුළ ඒ කෙනාට දෙවියන් අතර උපදින්න පුළුවන් කමක් නැහැ. එතකොට දෙවියන් අතරට යන්නත් මෙන්න මේ ಗುಣධර්ම තමා තුළ තිබෙන්න ඕන. එතකොට මේ දෙවියන් අතර උපදිනවටත් වඩා මහා බ්‍රහ්මය වෙනවටත් වඩා සෝවාන් ඵලයේ වටිනවා. එතකොට දෙවියන් එහෙමනම් අපිට තේරෙනවා දෙවියන් ඒ දේවාත්ම භාවලින් චුත වෙලා නරක, තිරිසන්, പ്രേත, අසුර කියන මේ සතර අපායට ඕන වෙලාවක වැටෙන්න පුළුවන්. නමුත් සෝවාන් ඵලයටපත් වෙච්ච කෙනෙක් කවදාකවත් සතර අපායට වැටෙන්නේ නැහැ. කවදාකවත් සතර අපායට නරක, තිරිසන්, പ്രേත, අසුර කියන දුගතියට වැටෙන්නේ නැහැ. ඒකට හේතුව එයා සංයෝජන තුනක් ප්‍රහාණය කළා. රතන සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ පෙන්වලා දීලා තියෙනවා. අපි නිතර පරිශීලනය කරන පිරිත් පොතේ දකින්න ලැබෙන සූත්‍රයක් නිතර රතන සූත්‍රය. මේ රතන සූත්‍ර දේශනාවේ සඳහන් වෙනවා මෙන්න මෙහිම ගාථාවක්. සහා වස්ස දස්සන සම්පදාය. මේ සෝවාන් මගඵල ඥානය පහළ වීමත් සමගම සක්කාය දිට්ඨි විචිකිච්ඡිතංච. සක්කාය දිට්ඨිය ඒ කියලා කියන්නේ මේ රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන කියන මේ පංච උපාදානස්කන්ධය කෙරෙහි තිබෙන මම කියලා ගත්තු අදහස නැතිවීමත් සමග සීල වෘත, ඒ වගේම සක්කාය දිට්ඨියත් සීල වෘතයත් මේ බුද්ධ ආදී අටතන් පිළිබඳ තියෙන සැකයත් නැත්නම් ඒ සංයෝජන තුන ප්‍රහාණනම් ඒ කෙනා කිසිසේත් කිසිම හේතුවක් නිසාවත් සතර අපායට වැටෙන්නේ නැහැ. චතුහ පායේ හිච විප්පමුත්තෝ. ඒ කියලා කියන්නේ නරක, තිරිසන්, අසුර කියන මේ தත්ත්වයටපත් වෙන්නේ නැහැ. කිසිසේත් තිරිසන් ලෝකෙ උපදින්නේ නැහැ. ඒ වගේම නියත මිත්‍යා දෘෂ්ටික වෙලා උපදින්නෙත් නැහැ. ඒ වගේම තවත් එකක් තියෙනවා. ඒ තමයි සෝවාන් ඵලයටපත් වෙච්ච කෙනා චචාබිඨානානි අබබ්බෝ කාතුම්. සයවැදෑරුම් කර්ම කරන්න අභව්‍යයි. ඒ කියන්නේ සයවැදෑරුම් කර්ම කෙරෙන්නේ නැහැ මේ සංයෝජන තුන ප්‍රහාණය වෙච්ච කෙනාට. මොනවද සයවැදෑරුම් කර්ම? මව් මැරීම, පියා මැරී ඝාතනය කිරීම, මව් ඝාතනය කිරීම, පියා ඝාතනය කිරීම, රහතුන් ඝාතනය කිරීම, සංඝයා ભેද කිරීම, බුදුන්ගේ ශරීරයේ ලේසල වීම, නියත මිත්‍යා දෘෂ්ටි කියන මේ தත්ත්වයටපත් වෙන්නේ නැහැ. කිසිම හේතුවක් නිසාවත් Tamanගේ දෙමව්පියන් ඝාතනය කරන්නේ නැහැ. අපි දන්නෝ ලෝකේ තියෙන දරුණුම අකුසල කර්මයක් තමයි පංචානන්තරීය පාප කර්මය. අතරක් නැතිව විපාක දෙන. මේ යම්කිසි කෙනෙක් අතින් මව හෝ පියා මරණයටපත් වුනොත් ඒ පුද්ගලයාට සුගතියක උපදින්න හම්බෙන්නේ නැහැ ලේසියෙන්. ඒ කෙනාට යන්න තියෙන්නේ නරකයේම තමයි. ඒ වගේම සංඝ ભેදය යම්කිසි කෙනෙක් කළොත් ඒ කෙනාටත් ඒ ජීවිතේදී නිවන් දකින්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. ඊට පස්සේ මනුෂ්‍යාත්ම භාවයක් ලබන්නත් බෑ. ඒ වගේම බුදු කෙනෙක්ගේ ශරීරයේ ලේසල වීමක් කළොත් ඒ කෙනාටත් නිර්වාණ අවබෝධ කරන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. දැන් බලන්න අද දේවදත්ත හාමුදුරුවෝ
පංචානන්තරීය පාප කර්මය කළ බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ ලේ සොලවලා සංඝ බේදය කළා. අදත් අවීචියේ. අදත් දැන් බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාලත් අවුරුදු 2600ක්. නමුත් අදත් මේ වෙනකොටත් දේවදත්තට මේ මනුෂ්‍යාත්ම භාවයක් හෝ දේවාත්ම භාවයක් හෝ නිවනක් ලබන්න පුළුවන් කමක් නැහැ. අදත් අවීචියේ. එතකොට මේ ලෝකේ තියෙන දරුණුම අකුසල තවත් අකුසල කර්මයක් තමයි නියත මිත්‍යා දෘෂ්ටිය. මේ සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීල ව්‍රත කියන මේ සංයෝජන තුන ප්‍රහාණය වුණාට පස්සේ යා නියත මිත්‍යා දෘෂ්ටිකෙක් වෙලා උපදින්නෙත් නැහැ. මේ ලෝකේ තියෙන දරුණුම භයානකම අකුසල කර්මය තමයි නියත මිත්‍යා දෘෂ්ටිය. ඒ නියත මිත්‍යා දෘෂ්ටියටපත් වෙච්ච කෙනා එයා පින්පව් විශ්වාස කරන්නේ නැහැ. දන් දීමේ විපාක විශ්වාස කරන්නේ නැහැ. ඒ වගේම මෙලව පරලොව විශ්වාස කරන්නේ නැහැ. මව්පියන්ට උපස්ථානය කිරීමේ විපාක විශ්වාස කරන්නේ නැහැ. ඒ වගේම ඕපපාතිකව උපදින සත්වයන් ඉන්නවා කියලා විශ්වාස කරන්නේ නැහැ. ඒ වගේම මේ හිත දියුණු කරන්න පුළුවන් කියලා විශ්වාස කරන්නේ නැහැ. එතකොට මේ ලෝකේ තියෙන දරුණුම භයානක පාප කර්මය තමයි පින්වත්නි නියත මිත්‍යා දෘෂ්ටිය. එහෙනම් නියත මිත්‍යා දෘෂ්ටිකය මේ ලෝක විනාශය වෙලා කල්ප විනාශෙදි ඒ කෙනා කවදාකවත් දුකින් නිදහස් වෙන්නේ නැහැ. පංචානන්තරීය පාප කර්මය කළ පුද්ගලයාත් කවදක හරි සංසාරේ කවදක හරි නිදහස් වෙනවා. නමුත් නියත මිත්‍යා දෘෂ්ටිකයට ඒ වාසනාව උදා වෙන්නේ නැහැ. එහෙනම් මේ ලෝකේ තියෙන භයානකම දරුණුම පාප කර්මය තමයි නියත මිත්‍යා දෘෂ්ටිය. එහෙනම් නියත මිත්‍යා දෘෂ්ටියට වැටෙන්නෙත් නෑ මේ සංයෝජන තුනක් ප්‍රහාණය කළ සෝවාන් පුද්ගලයා. බලන්න බුදුරජාණන් වහන්සේ මේ සෝවාන් පුද්ගලයාගේ සෝවාන් ඵලයටපත් වෙච්ච උතුමන් කොයිතරම් වර්ණනා කරලා තිබෙනවද, කොයිතරම් වටින බව පෙන්වලා දීලා තියෙනවද. සමස්ත පෘථුවියම පාලනය කරන සක්විති රජ කෙනෙක් වෙනවටත් වඩා දෙවියන් අතර දේවත්වයටපත් වෙලා දෙවියන් අතර උපදිනවටත් වඩා මහා බ්‍රහ්මය වෙනවටත් වඩා සෝවාන් ඵලය උතුම් කියලා දේශනා කළා. එහෙමනම් මහා බ්‍රහ්මයාත් කවදක හරි එතනින් මරණයටපත් වෙලා නිදහස් වෙලා චුත වෙලා ඇවිල්ලා මේ නරක තිරිසන් പ്രേත අසුර කියන තැනකටපත් වෙන්න පුළුවන්. නමුත් සෝවාන් වෙච්ච උතුමා කවදාකවත් සතර අපා දුක්කටපත් වෙන්නේ නැතේ බවං අට්ඨමං ආදී යන්ති. එයාට 8 වෙනි භවයක් ඇත්තෙත් නැහැ. උපදුනොත් වාර 7 වතාවක් පමණයි උපත ලබන්නේ. ඒක බීජී කෝලංකෝල සත්තක්කත්තු පරම 7 වතාවක් උපදින්න පුළුවන්. ඉන් එහා උපදින්න නැතේ බවං අට්ඨමං ආදියන්ති. 8 වෙනි භවයකට කවදාකවත් යන්නේ නැහැ. ඒ ආත්ම භාව 7ක් එක්කෝ මිනිස් ලෝකේ එක්කෝ දිව්‍ය ලෝකේ උපදිනවා. දෙවියන් අතර උපදිනවා. එහෙම නැත්නම් මිනිස්යන් අතර උපදිනවා. 8 වෙනි භවයකට යන්නෙත් නැහැ. සතර අපා දුකට වැටෙන්නෙත් නැහැ. නියත මිත්‍යා දෘෂ්ටික වෙලා උපදින්නෙත් නැහැ. එහෙමනම් ඒ සෝවාන් ඵලයේ ඇති වටිනාකම අපට මේ ලෝකෙට ප්‍රථමයෙන්ම පහදලා දුන්නේ, පෙන්වලා දුන්නේ ලෝතුරා බුදුරජාණන් වහන්සේ. ඉතින් බුදුරජාණන් වහන්සේ සවැත් නුවර ජේතවනාරාමේ වැඩ ඉන දිනවල මේ ජේතවනාරාමේ හදලා පූජා කරපු අනාථ පිණ්ඩික සිටුතුමා මාර්ගඵල ලාභියෙක්, සෝවාන් ඵලයටපත් වෙච්ච ශ්‍රාවකයෙක්. අනාථ පිණ්ඩික සිටුතුමාගේ දියණිවරු 3 දෙනත් මාර්ගඵල අවබෝධ කරගෙන හිටියේ. මහා සුභද්‍රා, චූල සුභද්‍රා, සුමනා කියලා මේ කුමරියන් 3 දෙනත් ඊටාම ශ්‍රද්ධා සම්පන්නයි, ධර්ම ශ්‍රවණය කළ මාර්ගඵලවලටපත් වෙලා ගිහි ජීවිතය ගත කළේ. නමුත් අනාථ පිණ්ඩික සිටුතුමාගේ පුතා කාල පුතා විතරක් අධ්‍යාපනය ලැබුණා. නමුත් ශ්‍රද්ධාදී ගුණධර්ම තිබුණේ නැහැ. තම වයසේ යාළුවන් මිත්‍රයන් සමග සෙල්ලමින් කාලය ගත කළා මිසක් පින දහමට නැඹුරුනේ නැහැ. පිනක් දහමක් කළේ නැහැ. පන්සලකට ගොඩ වුණේ නැහැ. ඔහු විනෝදෙන්ම කල් ගෙව්වා Tamanගේ සම වයසේ මිතුරන් සමග. නමුත් දවසක් අනාථ පිණ්ඩික සිටුතුමා කල්පනා කළා Tamanගේ මමත් හොඳට පින් දහම් කරන කෙනෙක්. මගේ දරුවන් 3 දෙනත් හොඳින් පින් දහම් කරන. නමුත් පුතා විතරක් බණ දහමට ලැබිත් නැහැ, පිනක් දහමත් කරන්නේ නැහැ, පන්සලකට යන්නෙත් නැහැ.
බුදුරජාණන් වහන්සේ දකින්න යන්නෙත් නැහැ. මෙයා උපක්‍රමයක් කල්පනා කළා. අනාථපිණ්ඩික සිටුතුමා දවසක් කිව්ව කාල සිටු පුත්‍රයාට තමන්ගේ පුතාට හෙට පෝය මම මුදලින් රුපියල් 100ක් ඒ කියන්නේ රන් කහවණු 100ක් දෙනෝ හෙට ගිහිල්ලා පෝයට සිල් සමාදන් වුණොත්. අර මුදල් ගැනීමේ අපේක්ෂාවෙන් මුදලට තියෙන කෑදරකම නිසා පුතා ගිහිල්ලා අර ජේතවනාරාමයට ගිහිල්ලා අර පැත්තකට වෙලා හිටිය. හැබැයි කැමැත්තකින් ඌමනාවකින් කරපු දෙයක් නෙවෙයි, අර මුදල් ටික ලබා ගැනීමේ අදහසින්. එහෙම එදා සිල් සමාදන් වෙලා හවස ගෙදර ආව. නමුත් මෙයාට කිසිම දහම් පදයක් අවබෝධයක් මුකුත් තිබුණේ නැහැ, ධර්මඥානයක්. එදා ධර්මය හරියට අහලා තිබුණේ නැහැ. ඊළඟ පොයේ කලින් දවසේ අනාථපිණ්ඩික සිටුතුමා පුතාට කියනවා හෙට ඔබ ගිහිල්ලා සිල් සමාදන් වෙලා බණපදයක් ඉගෙනගෙන ආවොත් මසුරන් 1000ක් දෙනවයි කියලා පොරොන්දු වුණා. මසුරන් 1000 ලබා ගැනීමේ බලාපොරොත්තුවෙන් කාල සිටු පුත්‍රයා ජේතවනාරාමයට ගියා. ගිහිල්ලා බණ ඇහුවා. දැන් මෙයා බණ අහන්නේ සල්ලි ගැනීමේ අපේක්ෂාවෙන්ද ධර්මය අවබෝධ කිරීමේ අපේක්ෂාවෙන්ද? මෙයා ධර්මය අහන්නේ සිල් ගත්තේ සල්ලි ලබා ගැනීමේ පරමාර්ථයෙන්. මුදල් ලබා ගැනීමේ පරමාර්ථයෙන් පියාගෙන. නමුත් බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කරා. ධර්ම දේශනා කළ අවසන් වෙනකොට මේ කාල සිටු පුත්‍රයා අර සක්කාය දිට්ඨි විචිකිච්ඡාව සීල ව්‍රත කියන මේ සංයෝජන තුනක් ප්‍රහාණය වෙලා උතුම් වූ තරුණ කාලෙදිම සෝවාන් ඵලයටපත් වුණා. එදා ඊට පහුවදා නිවසට බුදුරජාණන් වහන්සේ ප්‍රදාන භික්ෂු සංඝයා වැඩම කළා. වැඩම කළා දාන ඒ සිටුතුමා ඇතුළු ඒ පවුලේ සියලු උදවිය එකතු වෙලා ඒ බුද්ධ ප්‍රමුඛ සංඝයාට දන් බෙදලා අවසන් වෙලා ධර්ම දේශනා කරන මොහොතේ අර කාල සිටු පුත්‍රයාට අර මසුරන් 1000 බුදුරජාණන් වහන්සේ ඉදිරි පිටදිම දුන්න මෙන්න පුතේ සිල්ගත් වේවයි ගාස්තුව කියලා. ඒ වෙලාවේ ලොකු ලැජ්ජාවක් ඇති වුණා කාල සිටු පුත්‍රයාට. මෙයා ලැජ්ජාවෙන් බිම්බලා ගත්තා. අන්න ඒ වෙලාව තමයි බුදුරජාණන් වහන්සේ මේ ගාථාව දේශනා කළේ. පතව්‍යා ඒක රජ්‍යේන සමස්ත පෘථුවියම පාලනය කරන දැහැමි රජ කෙනෙක් වෙනවටත් වඩා සග්ගස්ස ගමනේනවා දිව්‍ය ලෝක යනවටත් වඩා සබ්බ ලෝකාදිපච්චේන සියලු ලොව අධිපති වීමටත් වඩා සෝතාපට්ටි පලං වරං සෝවාන් ඵලය තමයි වටින්නේ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. මේ ගාථාව ඇතුළත්ව තිබෙන්නේ ධම්මපදේ ලෝක වර්ගයේ 178 වෙනි ගාථාව. එතකොට මේ සෝවාන් ඵලය ගැන කතා කරනකොට පින්වත්නි බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලේ සවැත් නුවර ජනගහනය කෝටි 7ක් ඉඳලා තියෙනවා. අද අපි ගත්තොත් මේ ලංකාවේ ජනගහනය 2,20,00,000ක්. එතකොට ඉන්දියාවේ සවැත් නුවර විතරක් ජනගහනය බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලේ 7 කෝටියක්. කෝටි 7ක්. කෝටි 7න් කෝටි 5ක් බෞද්ධයෝ, තෙරුවන් සරණ ගිය බෞද්ධයෝ. කෝටි 2ක් අන්‍යාගමිකයෝ. එතකොට මේ මාර්ගඵලලාභී මේ කෝටි 7න් කෝටි 5ක්ම තෙරුවන් සරණ ගිය බෞද්ධ පිරිස. දැන් අපි දන්නවා බුදුරජාණන් වහන්සේගෙන් ධර්ම ශ්‍රවණය කළ වයස අවුරුදු 7 දී තමයි විසාකා සිටු කුමරිය සෝවාන් ඵලයටපත් උනේ. වයස අවුරුදු 7 දී. එහෙමනම් මේ මාර්ගඵල කියන දේවල්, ධර්මය කියන දේවල් තියෙන්නේ වයසට ගියාට පස්සේ අහන්න තියෙන දේවල් නෙවෙයි. මේක පුංචි කාලෙදිම පුරුදු කරන්න ඕන ධර්මයක්. යම්කිසි කෙනෙකුට මේ ධර්මය ශ්‍රවණය කරලා ධර්මඥානෙ ලබා ගත්තට පස්සේ ඒ කෙනාගේ සැපවත් වාසනාවන්ත ගිහි ජීවිතයක් ගත කරන්න පුළුවන්. දැන් බලන්න මේ සෝවාන් ඵලයටපත් වෙච්ච විසාකා සිටු දේවියටත් බුදුරජාණන් වහන්සේ දේශනා කළේ පින්කම් කරන්න කියලා. කොහොමද දේශනා කළේ? යතාපි පුප්පරා සිම්හා කෛරාමාලා ගුණේ බහු ඒවං ජාතේන මච්චේන කත්තබ්බං කුසලං බහුම්. යතාපි පුප්පරා සිම්හා මල්මාලා ගොතන මල්මාලා කාරයෙක්. දැන් දැකලා තියෙන මල්මාලා ගොතන අය. නොඑක අර ප්‍රසිද්ධ විහෙර විහාරස්ථාන ළඟ මල් විකුණන මල් වෙලෙන්දෝ මල් මාලා ගොතනවා. ඒ උදවිය මල් එකතු කරලා නොඑක් පාට නිල් රතු කහ සුදු
ආදී මල් එකතු කරලා නිල් රතු කහ මේ ආදී වශයෙන් ලස්සන මල් මාලා වියනවා. මෙන්න මේ වගේ තමයි ඒවං ජාතේන මච්චේන උපන්න මිනිසයා විසින් කත්තබ්බං කුසලං බහුම් බොහෝ පින් කළ යුතුයි. එතකොට මේ දේශනාව කරන්නේ මේ සෝවාන් ඵලයටපත් වෙච්ච විසාකා සිටු දේවියට. එහෙමනම් විසාකා සිටු දේවියටත් බුදුරජාණන් වහන්සේ දේශනා කළා පින්කම් කරන්න කියලා. පින්වත්නි, පින කියලා කියන්නේ ඊටාම වටිනා ජීවිත අපට අවශ්‍යම දෙයක්. මනුස්ස භූතස්සපි උපකාරානි පුඤ්ඤානි, මිනිස්යන්ටත් මේ පින අවශ්‍යයි. දේව භූතස්සපි උපකාරානි පුඤ්ඤානි, දෙවියන්ටත් මේ පින අවශ්‍යයි. ඒ වගේම පැවිදි අයටත් මේ පින අවශ්‍යයි. සුකස්සේතං භික්කවේ අදිවචනං යදිදං පුඤ්ඤානි, සසර සැපසලසා දෙන දෙයට කියන පින කියලා. එහෙනම් මා පුඤ්ඤ බායි කියලා සූත්‍රයක් තියෙනවා. ඒ සූත්‍ර දේශනාවේ නම මා පුඤ්ඤ බායි. ඒ කියන්නේ පිනට බය වෙන්න එපා. පින කියලා කියන්නේ සැප ලබා දෙන දෙයට. සැපයට කියන නමක් තමයි පින. පින් කිරීමෙන් තමයි සැප ලැබෙන්නේ. එහෙමනම් මේ සමහරු කියනවා බණ භාවනා කරන කෙනාට පින්කම් කරන්න ඕනේ නැහැ කියලා. නමුත් බුදුරජාණන් වහන්සේ එහෙම දේශනා කළේ නැහැ. හැම කෙනාටම පින් කරන්න කියලා දේශනා කළේ. අවවාද කළේ. මේ පින සියලු දෙනාටම ප්‍රයෝජනයි. අපි දන්නවා සමහර මහරහතන් වහන්සේලා බුදුරජාණන් වහන්සේගේ කාලේ වැඩ හිටියා. දානි ටිකක් නැහැ. එක රහතන් වහන්සේ නමක් වැඩ සිටිය, උන්වහන්සේට දානි ලැබෙන්නේ නැහැ. පින්ඩපාත ගියත් දානි ලැබෙන්නේ නැහැ. නමුත් සීවලි මහරහතන් වහන්සේ ගලක් උඩ වැඩ සිටියත්, වනාන්තරයක වැඩ සිටියත් උන්වහන්සේට දානි ලැබෙනවා, සිව්පසය ලැබෙනවා. දාන, චීවර, සේනාසන, ගිලාන ප්‍රත්‍ය කියන මේ සිව්පසය ලැබෙනවා. නමුත් අර දාන නොලැබෙන රහතන් වහන්සේලා වැඩ ඉඳලා තියෙනවා. ඒකට හේතුව සංසාරෙදී ඒ දන් දීම වළක්වලා. ඒක නිසා පින්වත්නි, මේ පින කියන එක අපේ ජීවිතයේදී අර මල් මාලා ගොතන මිනිස්සෙක් විවිධ මල් මාලා එකතු කරලා මල් මාලා ගොතන්නේ යම්සේද ඒ ආකාරයෙන් පින්කම් කරන්න ඕන. දැන් බලන්න මේ පින්කම් අතර අටමහා කුසල් අතර අග්‍රම පින්කම තමයි කටින පින්කම. සමස්ත පින්කම් අතර අග්‍රම පින්කම තමයි මෛත්‍රී භාවනාමය පින්කම. එක්තරා අවස්ථාවක අපේ බෝධිසත්වයන් වහන්සේ අවුරුදු 7ක් මෛත්‍රී ධ්‍යාන වඩලා ඒ මෛත්‍රී ධ්‍යාන වැඩිීමේ පිණින් 37 වතාවක් සත්‍ය වූ තනතුර ලැබුණා. ඒ වගේම ආත්ම භාව 7ක් මේ පෘථුවියේ ශක්තිති රජකම ලැබුණා. ඉතිරි කර්මෙන් වාර ගණනාවක් ප්‍රාදේශීය රජකම් ලැබලා තියෙනවා. බලන්න මේ පිනේ වටිනාකම. එහෙමනම් මේ පින කියලා කියන්නේ පින්වත්නි හැම කෙනෙකුටම ප්‍රයෝජනවත් වටිනා දෙයක්. එතකොට මේ සෝවාන් ඵලයටපත් වෙච්ච කෙනා පවා බුදුරජාණන් වහන්සේ වදාළේ පින්කම් කරන්න කියලා. එහෙමනම් මේ විසාකාවට එදා දේශනා කළේ අර මල් මාලා ගොතන මිනිස්සෙක් මල් මාලා වියන්නේ යම්සේද ඒ ආකාරයෙන් උපන්න මිනිසයා විසින් නොඑක් පින්කම් කළ යුතුයි. දැන් බලන්න අපිට මේ මනුස්සාත්ම භාවයක් ලැබුණේ පෙර පිනකට. මනුස්සාත්ම භාවයක් හැමදාම ලැබෙන්නේ නැහැ. කලාතුරකින් තමයි මනුස්සාත්ම භාවයක් ලැබෙන්නේ. එක්තරා අවස්ථාවක බුදුරජාන් වහන්සේ මේ මාපට ඇඟිල්ලට පස්වල්පයක් පොළවෙන් ගත්තා. අරගෙන භික්ෂුන් වහන්සේලාගෙන් ඇසුවා, මහණෙනි මේ අතේ තියෙන පස්ද වැඩි මහ පොළොවේ පස්ද? ස්වාමීනි ඔබ වහන්සේගේ නියපිට තියෙන්නේ පස් ස්වල්පයයි. මේ මහ පොළොවේ තමයි පස් වැඩි. මහණෙනි මෙන්න මේ වගේ තමයි මිනිස්යන් අතර ඉපදිලා මරණයටපත් වෙලා යලිත් මිනිස්යලු උපදින්නේ මගේ අතේ තියෙන පස් වගේ සුළු පිරිසක්. තවත් අවස්ථාවක් ඇට්ටේරිය වනාන්තරයකදී බුදුරජාණන් වහන්සේ ඒ ඇට්ටේරිය වනාන්තරයේ එක ගහකින් කොළ ටිකක් කඩලා භික්ෂුන් වහන්සේලාගෙන් අහනවා, මහණෙනි මේ මගේ අතේ තියෙන මේ කොළ ටිකද එහෙම නැත්නම් මේ වනාන්තරයේ තියෙන කොළ ගස්වල තියෙන කොළද වැඩි? ඒ වෙලාවේ භික්ෂුන් වහන්සේලා උත්තර දෙනවා, ස්වාමීනි මේ වනාන්තරයේ
තියෙන ගස්වල තමයි කොළ වැඩි. ඔබ වහන්සේගේ අතේ තියෙන කොළ ස්වල්පයයි. මහණෙනි මෙන්න මේ වගේ තමයි මිනිස්යන් අතර ඉපදිලා යලිත් මරණයටපත් වෙලා යලිත් මනුෂ්‍යාත්ම භාවයක් ලබන්නේ මගේ අතේ තියෙන මේ කොළ ගානට තමයි කිව්වා. එහෙමනම් බලන්න මේ මනුෂ්‍යාත්ම භාවයක් ලබන්න කොයිතරම් පිනක් තියෙනට ඕනද? කන කැස් බෑවෙක් වියසිදුරෙන් අහස දකින්න වාටත් වඩා දුර්ලභයි කිව්වා. කන කැස් බෑවෙක් මහා මුහුදු පතුලේ ඉන්න මේ කන කැස් බෑව අවුරුදු 100කට සැරයක් උඩට එනවා. උඩට එනකොට වියදණ්ඩක් මුහුදේ රැලි අතර පාවෙමින් තියෙනවා. මේ වියදණ්ඩේ සිදුරෙන් කලාතුරකින් මේ අවුරුදු 100කට සැරයක් උඩට එන මේ වියදණ්ඩේ සිදුරෙන් එක ඇහැක් පේන මේ කන කැස් බෑව අර විය සිදුරෙන් අහස දිහා බලනවා. මේක වෙන්න පුළුවන් දෙයක්ද කියලා භික්ෂුන් වහන්සේලාගෙන් අහනවා. ස්වාමීනි මේක වෙන්න පුළුවන් හැබැයි කලාතුරකින්. ආන්නේ වගේ තමයි මහණෙනි මේ අර මුහුදු පතුලේ ඉන්න කන කැස් බෑව අවුරුදු 100කට වතාවක් උඩට ඇවිත් අර වියදණ්ඩේ සිදුරෙන් අහස දකින්නටත් වඩා දුර්ලභයි මනුෂ්‍යාත්ම භාවයක් ලැබීම. ඒ වගේම මනුෂ්‍යාත්ම භාවයක් ලැබුවත් සමහර වෙලාවට මේ මනුෂ්‍යාත්ම භාවය ලැබලා තියෙන කාලේ මේ ලෝකේ බුදු කෙනෙක් පහළ වෙලා නැති යුගයක් වෙන්න පුළුවන්. මනුෂ්‍යාත්ම භාවයක් ලැබුණත් එතකොට ප්‍රයෝජනයක් වෙන්නේ නැහැ. දැන් බලන්න පින්කම් කළ නොහැකි කාල 8ක් බුදුරජාණන් වහන්සේ අක්කන කියන සූත්‍රය සඳහන් වෙනවා. අංගුත්තර නිකායේ අක්කන සූත්‍රය. මනුෂ්‍යාත්ම භාවයක් ලැබුවොත් අංග විකලනම් මන්ද බුද්ධිකනම් ඒ කෙනාට පින්කම් කරන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. ඒ වගේම ඉසුරුමත් කුලයක උපදිනෝ කෙනෙක් ඊටාම සාරවත් ඉසුරුමත් කුලයක. නමුත් ඒ කාලේ බුදු කෙනෙක් ලෝකෙ පහළ වෙලා නැහැ. අන්න ඒ කෙනාට පින්කම් කරන්න ලැබෙන්නේත් නැහැ. ඒ වගේම කෙනෙක් තිරිසන් ලෝකෙ උපදිනෝ. ඒ කෙනාට පින්කම් කරන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. ඒ වගේම කෙනෙක් සතර නරක තිරිසන් ආදී ලෝකවල උපදිනෝ. පින්කම් කරන්න ලැබෙන්නේ නැහැ. ඒ වගේම කෙනෙක් ගිහිලා උපදිනෝ නේව සංඥා නා සංඥා ආකින්ඤ්ඤායතන කියන මේ අරූප ලෝකවල ඒ අයට පින්කම් කරන්න පුළුවන් කමක් ලැබෙන්නේත් නැහැ. එහෙමනම් මේ පින්කම් කරන්න පුළුවන් වාසනාව තියෙන්නේ මිනිස්යන්ට. හැබැයි සමහරු කියන දෙවියන්ටත් නිවන් දකින්න බෑ කියලා. පින්වත්නි දෙවියන්ට නිවන් දකින්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කළේ දෙවියන්ටත් මිනිසුන්ටත්. සත්තා දේව මනුස්සානං බුද්ධ භගවා. සත්තා දේව මනුස්සානං දෙවියන්ටත් මිනිසුන්ටත් ශාස්ත්‍රෝ. එදා බුදුරජාණන් වහන්සේගේ ප්‍රථම ධර්ම දේශනාව මංගල ධර්ම දේශනාව සිදු කළේ එදා ඇසලපුර පසළොස්වක පොහොය දවසේ බරණැස ඉසිපතන මිගදායේ පස්වග මහණුන්ට. එදා ඒ කොණ්ඩඤ්ඤ වප්ප බද්දිය මහා නාම අස්සජි කියන මේ පස්වග මහණුන් අරමුණු කරගෙන ධම්මචක්ක පවත්තන සූත්‍ර දේශනාව ශ්‍රවණය මේ දේශනාව කරන වෙලාවේ මේ දේශනාවට සමන් දෙන්න දෙවියන් බ්‍රහ්මයන් විතරක් ඇවිත් හිටිය ලෝක 22කින් කෝටි සංඛ්‍යාත දේව බඹුන් පිරිසක් ඒ බුදුරජාණන් වහන්සේගේ ප්‍රථම ධර්ම දේශනාව මංගල ධර්ම දේශනාව ධම්සක් පැවතුම් සූත්‍ර දේශනාව අහන්නට ශ්‍රවණය කරන්නට පැමිණ සිටියා. ඒ ලක්ෂ කෝටි සංඛ්‍යාත දේව බඹුන් පිරිසක් ප්‍රථම ධර්මයේ ශ්‍රවණය කළ මාර්ගඵලවලටපත් වුණා. නමුත් මනුස්ස ලෝකෙන් බුදුරජාණන් වහන්සේගේ ප්‍රථම ධර්මය අහන්න හිටියේ 5 දෙනයි. ඒ 5 දෙනා කවුද? කොණ්ඩඤ්ඤ වප්ප බද්දිය මහා නාම අස්සජි. පළවෙනි වතාවේ බුදුරජාණන් වහන්සේ පිළිබඳ සැක කළා. දෙවෙනි වතාවේ සැක කළා. තුන්වෙනි වතාවේ බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කළා තථාගතෝ භික්ඛවේ අරහං සම්මා සම්බුද්ධෝ. මහණෙනි මම අරහත් තථාගත සම්මා සම්බුදු කෙනෙක්. ඒ නිසා විශ්වාස කරන්න. අන්න තුන්වෙනි පාර බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කළාට පස්සේ තමයි කොණ්ඩඤ්ඤ තාපසතුමාගේ සැකේ දුර වෙලා ඒ ධර්ම දේශනාවට හිත ගියේ. එතකොට අනිත් 3 දෙනා ඒ වෙනකොට දෙගිඩියාවෙන් තමයි ඒ ධර්ම ශ්‍රවණය කළේ. නමුත් දෙවිවරු හැම නැහැ. ඒ බුදුරජාණන් වහන්සේගේ ප්‍රථම ධර්ම දේශනාව බොහොම පිරිසුදු සිතින් ඒ වගේම විශ්වාසයෙන් ශ්‍රවණය කළා.
ඒ ධර්මය අවබෝධ කළා. එහෙමනම් බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කළේ දෙවියන්ටත් මිනිසුන්ටත්. එහෙමනම් මේ පින්කම් කිරීමේ අවස්ථාව විශේෂයෙන් ඇතම් අවස්ථාවලදී සක්‍ර දේවේන්ද්‍රය පවා පින්කම් කරපු අවස්ථා තියෙනවා. එක්තරා අවස්ථාවක මහා කශ්‍යප මහරහතන් වහන්සේ පුලිලලෙනේ නිරෝධ සමාපත්තියෙන් නැගිටලා, ඒ කියන්නේ නිරෝධ සමාපත්තියට සමවැදුනට පස්සේ දින 7ක් අඛණ්ඩව උන්වහන්සේ සමාධියෙන් වැඩ ඉන්නේ. දැන් අපි හිතමු අද බ්‍රහස්පතින්ද නම් ඊළඟ බ්‍රහස්පතින්ද තමයි සමාධියෙන් නැගිටින්නේ. ඒ නැගිට්ටට පස්සේ උදෑසන උන්වහන්සේ පිණ්ඩපාතේ වඩිනවා. ශක්‍ර දෙවියන් මොකද කළේ? එදා මහා කාශ්‍යප මහරහතන් වහන්සේ කල්පනා කළා දුප්පත් මිනිස්සෙකුට අද පිහිට වෙන්න ඕන. ඒ නිරෝධ සමාපත්තියෙන් නැගිටලා යම්කිසි කෙනෙක් නිරෝධ සමාපත්තියෙන් නැගිට අවස්ථාවේ උන්වහන්සේ නමකට දානයක් පූජා කරන ගන්න ලැබුණොත් ඒ දාණය ඒකාන්තයෙන් මහත් ආනිසංස මහත් ඵල ලැබෙනවා. ඒ නිසා මහා කාශ්‍යප මහරහතන් වහන්සේ කල්පනා කළා දුප්පත් කෙනෙකුට මේ අවස්ථාව ලබා දෙන්න ඕන කියලා කල්පනා කළා. ඒ කියන්නේ රෙදි වියන මිනිසුන් ඉන්න වීතියක් දිගේ පිණ්ඩපාතේ වඩින තීරණය කළා දුප්පත් මිනිස්සු ඉන්න පළාතකට. ශක්‍ර දෙවියෝ මේක දැකලා මොකද කළේ? දුප්පත් වේශයක් මවාගෙන මහලු වේශයක් මවාගෙන සුජා කියන ඒ අසුර කන්‍යාවත් සමග ඇවිල්ලා අර රෙදි වියවියා ඉන්නවා පාරක් හයිනේ පොඩි පැල්පතක. මහා කාශ්‍යප මහරහතන් වහන්සේ ඒ පැල්පතට පින්පාතේ වැඩපු වෙලාවේ ඊටාම ප්‍රණීත භෝජන පිළිගැන්නුව පාත්‍රයට. ඒ වෙලාවේ මේ මිනිස්සු පූජා කරන ආහාර පාන වලට වැඩිය මහා සුවඳක් වෙනසක් දැනුණ මහා කාශ්‍යප මහරහතන් වහන්සේට. ඇහුවා කෝසිය ඔබ කවුද? ඒ වෙලාවේ කියන්න සිද්ධ වුණා සක්‍ර දෙවියන් කියලා. අන්න ඒ වෙලාවේ මහා කාශ්‍යප මහරහතන් වහන්සේ අවවාද කළා. දොස් කිව්ව මින් පස්සේ මේ වගේ වැරදි වැඩ කරන්න එපා. මම මේ දුප්පත් මිනිස්සෙකුට අවස්ථාව ලබා දෙන්න හිටියේ. නමුත් ඔබ අනුන්ගේ පිනක් වැළැක්වුවා. ස්වාමීනි පින අපටත් අවශ්‍යයි කියලා ප්‍රකාශ කළ සන්තෝෂ වෙලා සාදුනාද පවත්වලා ශක්‍ර දෙවියෝ යලිත් එතනින් චුත වෙලා දිව්‍ය ලෝකෙට ගියා. එහෙමනම් පින්වත්නි මේ පින කියන එක කොයිතරම් වටිනවාද? එදා ශක්‍ර දෙවියෝ පවා වෙස්වලාගෙන ඇවිල්ලා මහා කාශ්‍යප මහරහතන් වහන්සේට පිණ්ඩපාත පූජා කළා තියෙනවා. එහෙමනම් ඇතම් දෙවිවරුත් පින්කම් කළා තිබෙන ඒ ආකාරයෙන්. එහෙමනම් පින්වත්නි දෙවියන්ටත් මිනිසුන්ටත් පමණයි පින්කම් කරන්න පුළුවන්කම තියෙන්නේ. නමුත් කටින පින්කම් නම් දෙවියන්ට පුළුවන් කරන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. නමුත් මේ පින්කම් අතර මේ මෛත්‍රී භාවනා මේ පින්කම තමයි අග්‍රම පින්කම සමස්ත පින්කම් අතර. අටමහා කුසල් අතර අග්‍රම පින්කම කටින පින්කම. එහෙමනම් තව මාස දෙක තුනකින් ඒ කාලයත් උදා වෙනවා ඇසල පොයදැන්. ඒ නිසා මේ ලෝකේ තියෙන පින්කම් අතර ඒ උතුම් අග්‍ර පින්කම් කර ගැනීමට අපටත් ඒ නුවණ ඒ ප්‍රඥාව ඒ අවස්ථාව සැලසේවා කියලා ප්‍රාර්ථනා කරන්නට ඕන. පින්වත්නි අපි හැමදෙනාම ඊටාම ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් මේ ධර්ම ශ්‍රවණය කරන්නේ. මේ ධර්මය ශ්‍රවණය කළා මේ ධර්මයේ හිතේ තබාගෙන ධාරණය කරගෙන යලි යලිත් මේ මානසිකාර කරමින් මේ ධර්මයේ සිහිපත් කරන්න. ඒ වගේ මේ ධර්ම ශ්‍රවණය කළා මේ ධර්මය අමතක වෙන්න නොදී මේ ධර්මය තමන්ගේ ජීවිතයට ඇතුල් කරගන්න පමුණවා ගන්නට ඕන. ඒකයි කියන්නේ දැන් බුදුරජාණන් වහන්සේගේ ධර්මය මනාකොට දේශනා කළ එක. ආදි කල්යාණං මජ්ජේ කල්යාණං පරියෝසాన කල්යාණං මුල මැද අග පිරිසුදුයි. ඒ නිසා තමයි මේ ධර්මය අවබෝධ කරන්න පුළුවන්. ඒ නිසා මේ ධර්මය අවබෝධ කරගෙනාට තවත් විශේෂ දෙයක් තමයි සමහරු කියන මේ මාර්ගඵල ලැබලා ගිහි ගෙවල් වල ඉන්න පුළුවන්ද? පින්වත්නි මාර්ගඵල ලැබලා ගිහි ගෙවල් වල අනන්ත අප්‍රමාණ ඒ කාලේ හිටියා. දැන් අපි ගත්තොත් අනාථපිණ්ඩික සිටුතුමා විසාකා සිටු දේවිය පමණක් නෙවෙයි. අනාථපිණ්ඩික සිටුතුමාගේ දූවරු 3 දෙනත් මාර්ගඵල ලැබලා ගිහි ගෙදර ජීවත් වුණේ. පුතත් ගිහි ගෙදර ජීවත් වුණේ. මහා සුභද්‍රා, චූල සුභද්‍රා, සුමනා කියන කුමරියන් විවාහ වුණේ සෝවාන් ඵලයටපත් වුණාට පස්සේ. ඒ වගේම විසාකා සිටු දේවිය වයස අවුරුදු 7ට ධර්මය අවබෝධ කළ සෝවාන් ඵලයටපත් වුණා.
ඒ වගේම ඊට පස්සේ තමයි විවාහ වෙලා දරුවෝ 20ක් ලැබුණේ. එහෙමනම් මේ සෝවාන් ඵලය ගිහි ජීවිතේ ගත කරන්න බාධාවක් නෙමෙයි. සකදාගාම වෙලා ගිහි ජීවිතේ ගත කරන්න පුළුවන්. අනාගාම වෙලා ගිහි ජීවිතේ ගත කරන්න පුළුවන්. නමුත් අරහත්ත්වයටපත් වෙලා තමයි ගිහි ජීවිතේ ගත කරන්න බැරි. ඒ නිසා අපේ මේ ජීවිතය තුළ මේ ධර්ම ශ්‍රවණය කළ මේ ධර්මය අපේ ජීවිතවලට පමුණවාගෙන ලබාගෙන අපගේ සිත්වල තිබෙන මේ ලෝභ දේශ මෝහ ආදී සියලු කෙලෙස් නැති කරන්නට හේතු වෙන වටිනාම ධර්මයේ මේ ලෝකෙට දේශනා කළේ බුදුරජාණන් වහන්සේ. ඒ නිසා අද අපි මේ අහපු ධර්මය හැමදාම පවතින්නේ නැහැ. මේ ධර්මයක් කාලයකදී පින්වත්නි අතුරුදහන් වෙලා යන කාලයක් එනවා. ඒ වගේම කලින් වැඩ සිටිය බුදුරජාණන් වහන්සේලා මේ කල්ප 100ක් ඇතුළත බුදුරජාණන් වහන්සේලා 7 මේ ලෝකෙ පහළ වුණේ. දැන් බලන්න විපස්සී බුදුරජාණන් වහන්සේ පහළ වෙලා උන්වහන්සේගේ ශාසනය පැවතුණා. ඊට පස්සේ උන්වහන්සේ පිරිනිවන් පෑවට පස්සේ ඒ ශාසනය අතුරුදහන් වුණාට පස්සේ කල්ප 60ක් මේ ලෝකෙ බුදුරජාණන් වහන්සේලා පහළ වුණේ නැහැ. ඊට පස්සේ සිකී වෙස්සබූ කියන බුදුරජාණන් වහන්සේලා පහළ වුණා. ඒ සිකී වෙස්සබූ කියන බුදුරජාණන් වහන්සේලා පහළ වෙලා ඊට පස්සේ ආයිත් කල්ප 30ක් යනකම් බුදුවරු ලෝකෙ පහළ වුණේ නැහැ. ඒ කියන්නේ බුදුවරු ශූන්‍යයි. බුද්ධ ශූන්‍ය කාල. ඒ වගේම ඒ සිකී වෙස්සබූ බුදුරජාණන් වහන්සේලාගෙන් පස්සේ මේ මහා භද්‍ර කල්පයේ තමයි පින්වත්නි බුදුරජාණන් වහන්සේලා 4 නමක් පහළ වුණේ. කකුසඳ, කෝණාගම, කාශ්‍යප, ගෞතම කියන බුදුරජාණන් වහන්සේලා. ඊට පස්සේ අපි අහලා තියෙනවා මෛත්‍රී බුදුරජාණන් වහන්සේගේ ශාසනයේදී අපි නිවන් දකින්න ප්‍රාර්ථනා කරන. නමුත් මෛත්‍රී බුදුරජාණන් වහන්සේ පහළ වෙන කාලය යුගය මේ ළඟදී හෙට අනිද්ද එහෙම නැත්නම් අවුරුදු 200කින් 4500කින් සිදුවෙන දෙයක් නෙවෙයි. චක්කවර්ති සීහනාද සූත්‍රයේ සඳහන් වෙන්නේ සංක කියලා සක්විති රජ කෙනෙක් පහළ වෙනවා. අන්න ඒ කාලේ මෛත්‍රී කියලා බුදුරජාණන් වහන්සේ නමක් ලෝකෙ පහළ වෙනවා. ඒක මේ හෙට අනිද්ද මේ ළඟදී මෑතකදී සිද්ධ වෙන දෙයක් නෙවෙයි. මේ මිනිස්යන්ගේ ආයුෂ ක්‍රමක්‍රමෙන් අඩු වෙලා ආයුෂ 10 දක්වා අඩු වෙලා ඊට පස්සේ මිනිසුන් අතර අර මෘග සංඥා පහළ වෙලා ඊට පස්සේ මිනිස්යන් එන කොටාගෙන මරණයටපත් වෙලා විනාශ වෙලා ඊට පස්සේ කොටසක් සැඟවිලා වනාන්තර වලට ගිහිල්ලා ගල්ලෙන්න වලට ගිහිල්ලා ඊට පස්සේ සැඟවිච්ච පිරිසයිත් එනකොට අර මිනිස්සු විනාශ වෙලා ඊට පස්සේ ආය කල්පනා කරන මේ මිනිස්සු විනාශ වෙලා තියෙන්නේ පන්සිල් රැකපු නැති නිසා. ඊට පස්සේ මේ පිරිස කල්පනා කරන අදින්දලා අපි ප්‍රාණඝාතයෙන් වළකිනෝ, සොරකමින් වළකිනෝ, කාම මිච්ඡාචාරයෙන් වළකිනෝ, බොරු කීමෙන් වළකිනෝ, ඒ වගේම රාමේර පානය කිරීමෙන් වළකිනවා කියලා අදිෂ්ඨාන කරගෙන අන්න පන්සිල් රකින්න පටන් ගන්නවා. ඊට පස්සේ මිනිස්සුන්ගේ අර පන්සිල් රකින්න පටන් ගත්තට පස්සේ ක්‍රමක්‍රමෙන් ආයුෂ වැඩි වෙන්න පටන් ගන්නවා. ආයුෂ අර අවුරුදු 10ක් ආයුෂ තියන අයට අවුරුදු 100ක් 500ක් එහෙම 30000ක් 40000ක් ඊට පස්සේ 60000ක් 80000 දක්වා ආයුෂ වර්ධනය වෙච්ච කාලේ තමයි අර සංක කියලා සක්විති රජ කෙනෙක් පහළ වෙනවා. අන්න ඒ කාලේ මෛත්‍රී කියන බුදුරජාණන් වහන්සේ පහළ වෙන්නේ. එහෙමනම් තව අවුරුදු ලක්ෂ කෝටි ගාණක් යනවා මෛත්‍රී බුදුරජාණන් වහන්සේ මේ ලෝකේ පහළ වෙන්නේ. එහෙනම් හෙට අනිද්ද සිදුවෙන දෙයක් නෙවෙයි. අපි මේ ගෞතම බුද්ධ ශාසනයේ පවතින කාලයේදී අනාගතයට කල් නොදමා මේ ගෞතම බුදුරජාණන් වහන්සේගේ ධර්මය පවතින නිර්මල බුද්ධ ධර්මය පවතින මේ යුගයේදී අපි ඒ බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මය ඒ විනය ඉගෙනගෙන ධර්මය හදාරලා ඒ ස්වාක්ඛාත වූ මනාකොට දේශනා කළ ධර්මය අපේ ජීවිතවලට ලබාගෙන අපගේ ජීවිත සෝවාන් සකදාගාමි අනාගාමි අරහත් ආදී මාර්ගඵල පිළිවෙලින් උතුම් වූ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්නට මේ ධර්ම ශ්‍රවණය කිරීමේ කුසලය පින අප සෑම සියලු දෙනාටම හේතු වේවා වාසනාව වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. පින්වත්නි අද දින මේ ධර්ම දේශනා පින්කමේ බැතිබර දායකත්වයෙන් කටයුතු කළේ GHP නන්දාවති මෑණියන් 606 මාකොළ උතුර මාකොළ පදිංචි. ඒ පින්වත් පිරිස මෙම මැදිරියට පැමිණිලා ධර්ම ශ්‍රවණය කරලා ඒ වගේම රටවාසී ලෝකවාසී ලක්ෂ සංඛ්‍යාත පිරිසකට ධර්ම ශ්‍රවණය කරන්ට අවස්ථාව සලසලා දීලා ඉද ප්‍රස්තාව සලසලා දීලා ධර්ම දානමේ පින්කම සබ්බ දානං ධම්ම දානං ජිනාති සියලු දානයන් අතර අග්‍රම දානය ධර්ම දානමේ පින්කම අද ජීවිතවලට සිද්ධ කරගන්නට යෙදුන ඒ සිදු කරගත් සියලු කුසල් මේ ධර්ම ශ්‍රවණය කිරීමෙන් රැස් කරගත් සියලුම කුසල් මේ සියලු පින්කම්
අප නමින් මිය පරලෝ යන්ට යෙදෙන සියලු මියගිය ඥාතීන්ට පින් අනුමෝදන් කිරීමටයි බලාපොරොත්තු වන්නේ. දෙමව්පියන්ට පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙන විශේෂයෙන් ආර් රත්නසිරි වෙද මහතාට පින් අනුමෝදන් කිරීමටත්, ඒ වගේම ජේ.ජී. අල්විස් මහතාට පින් අනුමෝදන් කිරීමටත්, ටී.ඩී. ප්‍රේමවති මහත්මිය ඇතුළු මියගිය ඥාතීන්ට පුණ්‍යානුමෝදනා සිද්ධ කිරීමට බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ජී.එච්.පී. නන්දාවතී මහත්මිය දරුවන් මුණුබුරු සියලු දෙනාටම සෙත් ප්‍රාර්ථනා කිරීමට, ආශිර්වාද ප්‍රාර්ථනා කිරීමට බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන් ඒ දූ දරුවන්ගේ ඒ වගේම මුණුබුරු මිනිබිරියන්ගේ අධ්‍යාපන කටයුතු සාර්ථක කරගන්නටත් මේ පින් හේතු වාසනා වේවා කියන උදාරතර චේතනාවෙන් තමයි මේ පින්කම සිද්ධ කරන්නේ. ඒ නිසා මේ පින්කම සිද්ධ කරන නන්දාවති මහත්මිය ඇතුළු මේ පවුලේ සියලු දෙනාටමත් නිදුක් නිරෝගී සම්පත් චිරජීවනයේ ලැබේවා, කායික මානසික පීඩා දුරු වේවා, කායික මානසික සහනය සැලසේවා, කරන කියන සියලු කටයුතු ਸਰවපකාරයෙන් සාර්ථක වේවා, මෙලව ජීවිත සැපවත් වේවා, වාසනාවන්ත වේවා, ආලෝකමත් වේවා. ඒ වාගේම සියලු කරදර බාධක අපුලුපද්‍රව හිරදුටු වඳුරමින් විහෙත විද්වංසනේ වේවා. සියලු බලාපොරොත්තු යහපත් ප්‍රාර්ථනා මුදුන් පැමිණිපා. හැම දිනාගේම මෙලව ජීවිත සැපවත් වේවා, පරලොව සුගතිය හිමි වේවා. කෙලවර උතුම් වූ චතුරාර්ය සත්‍ය අවබෝධයේ පිණිසම මේ පින් හේතු වාසනා වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ඒ වගේම මේ නම් සඳහන් කරලා තිබෙන පරම්පරානුගත සියලු මිය පරලෝකීය ඥාතීන් ආර් රත්නසිරි වෙද මහතා, ඒ වගේම ජේ.වී. අල්විස් මහතා, ටී.ඩී. ප්‍රේමවති මහත්මිය ඇතුළු ඒ සියලු මිය පරලෝකීය ඥාතීන්ටත් අපි මේ පින් අනුමෝදන් කරමු. පරම්පරානුගත සියලුම ඥාතීනුත් මේ පින් අනුමෝදන් වෙත්වා. අනුමෝදන් වෙලා ඒ සියලු දෙනාගේම පරලෝක ගමන සැපවත් කරගනිත්වා. උතුම් වූ නිවනින් සැනසීම ලබන්නට මේ පින් සියලු මළගිය ඥාතීහු අනුමෝදන් වේවා කියන අදහසින් දෙවියන්ටත් සියලු මළගිය ඥාතීන්ටත් මේ පින් අනුමෝදන් කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක ශාසනං. ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ධර්ම ශ්‍රවණය කිරීමෙන් එවැගේම පන්සිල් සමාදන් වීමෙන් රැස් කරගත් මේ සියලු කුසල වල ශක්තිය බලයෙන් විශේෂයෙන් මේ පින්කමේ දායකත්වයෙන් කටයුතු කරන පින්වත් සියලු දෙනාටමත් එවැගේම මේ සෙත් ප්‍රාර්ථනා කිරීමට බලාපොරොත්තු වෙන ඒ නන්දාවතී මහත්මිය දරුබුරු මුණුපිරි පිරියන් ඇතුළු පවුලේ සියලු දෙනාටමත් එවැගේම ඒ සියලු දෙනාටමත් ඒ වාගේම මේ ධර්ම ශ්‍රවණය කරන බෞද්ධ ගුවන් විදුලිට සවන් දෙන ලක්වාසී ලෝකවාසී සදහැවත් ඒ ලක්ෂ සංඛ්‍යාත බෞද්ධ පින්වත් හැම දිනාටමත් මේ පින්වත් සියලු දිනාටමත් උතුම් වූ දලදා වහන්සේගේ ආනුභාව බලයෙන් ජයශ්‍රී මහා බෝධිරාජයන් වහන්සේගේ ආනුභාව බලයෙන් රත්නමාලි මහා ශෛත්‍යරාජයන් වහන්සේගේ ආනුභාව බලයෙන් සත්බුදුරජාණන් වහන්සේලාගේ ආනුභාව බලයෙන් අනන්ත බුදු ගුණ දහම් ගුණ සංඝ ගුණ බලයෙන් මේ හැම දිනාටම මෙලවසෙන් සිත සාන්ති යහපත සැලසේවා. හැම දිනාගේම ජීවිත සැපවත් වේවා, වාසනාවන්ත වේවා. කෙලවර උතුම් වූ නිවන් සම්පත්තිය පිණිස මේ පින් හේතු වාසනා වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ඒ වගේම බෞද්ධ මාධ්‍ය ජාලයේ ගරු සභාපති තැන්පත් ශාස්ත්‍රපති පඬිතු දරණාගම කුසල ධම්මනායක ස්වාමීන්ද්‍රයන් වහන්සේටත් අපි නිදුක් නිරෝගී සම්පත් ප්‍රාර්ථනා කරමු. කරගෙන යන ලෝක ශාසනික මෙහෙයන් තව දුරටත් කරන්නට ශක්තිය ධෛර්යය වාසනාව නායක ස්වාමීන් වහන්සේට සැලසේවා කියලා අපි සාදුනාදයක් පවත්වලා ආශිර්වාද ප්‍රාර්ථනා කරමු. ඒ වගේම බෞද්ධ නාලිකාවේ කාර්ය මණ්ඩලයටත් නිදුක් නිරෝගී සම්පන්නිය චිර ජීවනයේ ලැබේවායි කියලා ප්‍රාර්ථනා කරමින් මේ ධර්ම ශ්‍රවණය කළ පින්වත් හැම දිනාටමත් සියලු දිනාටම නිදුක් නිරෝගී සම්පන්නියම ආයුරාෝග්‍ය සම්පත් සැලසේවා කියලා උතුම් මෙත් සිතින් ආශිර්වාද කරනව කවුරුත් ඔහොම වැඳ ගන්න. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච
අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු. සාදු සාදු සාදු. ඒ උතුම් සද්ධර්ම දේශනාව පවත්වා වදාළ කොළඹ 7 ආර්.ජී. සේනානායක මාවතේ ශ්‍රී සම්බෝධි විහාරවාසී පූජ්‍යපාද තලහගම නාරද ස්වාමින්ද්‍රයන් වහන්සේට නිදුක් නිරෝගී චිරජීවනය ලැබේවායි සාදු නාදයක් පවත්වා ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු. ඒත් සමගින් බෞද්ධ ගුවන් විදුලිය ඔබ වෙත ගෙනා දායකත්ව ධර්ම දේශනාව නිමවට පත්වනවා. ඔබ සැමට සම්මා සම්බුදු සරණයි.